ඕගොල්ලොන් හැමෝම සාදරයෙන් පිළිගන්නවා AITech YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඔයගොල්ලන්ගේ කම්පියුටර්ස් වල හાર્ඩ් එක බෙදලා දිනවා කොටස් දෙකකට හෝ හතරකට එහෙම බෙදලා දිනවා. ඒ එකකින් ඕන එකකට ඔයගොල්ලන්ට මේ ෆොටෝ එකක් ඒ කියන්නේ අර හાર્ඩ් ඩිස්ක් එකේ එන අයිකන් එක වෙනකොට ඔයගොල්ලන්ගේ ෆොටෝ එකක් දාගන්න හැටි මේක පෙන් එකකට උනත් කරන්න පුළුවන්. මේ විදිහටම පෙන් එකට කරන්න තියෙන්නේ. මම අද ඒ උනට ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නේ hard disk එකකට. එහෙනම් පල්ලෙහා තියෙන subscribe button එක වගේම bell icon එක click කරලා අපි යමු වීඩියෝ එකට. Please subscribe and like this video. ඔව් අද දැන් මම කරන්න යන්නේ මේගොල්ලන්ට පේනවා මගේ D එකට මම දාලා තිනවා. ඒ වගේම මම C එකට දාන්න යන්නේ. ඔයගොල්ලෝ මම දැරුවා නිකන් YouTube එකේ search කරලා මේ ගොඩක් මේ වැඩේ කරලා පෙන්නන්නේ පෙන් වලට. අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මේක මේ hard disk වල බෙදෙන කොටස් වලටත් මේක කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේක කරලා. ඔයගොල්ලෝ මේ මුලින් දාන්න ඕන ෆොටෝ එක desktop එකට ගන්න. මම මෙන්න මේ ෆොටෝ එක තමයි දාන්න යන්නේ. මේක මම ගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේක edit කියන එකට ගිහිල්ලා save as ගිහිල්ලා bmp picture එකක් විදියට දෙන්න තියෙන්නේ. ඔයගොල්ලෝ මේ desktop එකේ දාගන්න. ඊට පස්සේ මේක ඔයගොල්ලෝ delete කරගන්න. මේක මෙතනට අරගෙන notepad එකක් විදියට notepad එක open කරගන්න. මේකේ ඔයගොල්ලෝ AUTO run කියලා ගහන්න. bracket එක කරලා ගහන්න. ඊට පස්සේ enter එකක් දීලා icon කියලා ගහලා පොඩි ස්පේස් එකක් තියලා සමාන ලකුණු ගහලා ස්පේස් එක තියන්න. ඔයගොල්ලෝ මේක right click කරලා ඊට පස්සේ properties යන්න. properties ගිහලා මෙන්න මේ name එක copy කරගන්න. ඒක මෙතනට paste කරන්න. dot එකක් තියලා bmp කියලා ගහන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ file ගිහලා save as කියන එකට යන්න. ගිහලා auto run කියලා ගහන්න. dot කලින් තිබ්බේ bmp කියන එක වෙනකොට මෙතනින් inf කියලා තියන්න. තියලා මේකේ all files දීලා ඔයගොල්ලෝ සුපුරුදු පරිදි desktop එකට save කරන්න. ඔයගොල්ලන්ට ඊට පස්සේ පේනවා මේ දෙකම තියෙනවා අපි මේ විදිහට සකස් කරගත්තා. දැන් අපි මේක පෙන් එකකට දානවා නම් ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මේ විදිහට පෙන් එක ඇතුළට ගිහලා පෙන් එක ඇතුළට මේ දෙක copy කරලා paste කරන්න. ඒ විදිහටමයි අපි දැන් මේ hard disk එකකට කරන්න යන්නේ. මේ දෙක drag and drop කරලා දානවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒ දෙක මේකට වැටලා තිනවා. ඔයගොල්ලෝ දැන් මේක පෙන් එකකට වගේ දැම්මා නම් ඔයගොල්ලෝ පෙන් එක eject කරලා ආයෙ පෙන් එක ගහලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පොඩි ෆොටෝ එකක් වැටෙනවා. මේක අපි දැන් මේ local disk එකකට අනික local disk C එකට Windows file එකට. ඒකින්ද අපිට මෙතනදී eject කිරීමක් කරන්න බෑ. ඒකින්ද අපිට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ computer එක PC එක restart. එහෙම නැත්නම් power off කරලා ආයෙ on කරලා බලන්න. අනිවාර්යෙන් මෙතනට ෆොටෝ එක වැටලා තියෙනවා. අපි දැන් off කරලා බලමු. ඔන්න දැන් මම මේක restart කරා. අපි ගිහලා බලමු අපි දාපු hard disk එක. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන මම කලින් දාලා තිබ්බ ෆොටෝ එකයි මේ දැන් ඔයගොල්ලෝ එක දාපු ෆොටෝ එක. මම දැන් මේ local disk C එකට ලේසියෙන්ම වැටලා තියෙන එක. ඔයගොල්ලන්ට පේනවා මෙතන ෆොටෝ එක තියෙනවා. මේ ෆොටෝ එක ලේසියෙන්ම වැටලා තියෙනවා. දැන් පේනවා ඔයගොල්ලන්ට මෙතනත් ඒ ෆොටෝ එකේ විදිහටම පෙන්නනවා. මෙතනත් ඒ විදිහටම පෙන්නනවා. ලේසි ඔයගොල්ලන්ට මේ විදිහටම තමයි පෙන් එකට කරන්න තියෙන්නේ. මෙතනදී අපි මේක hard disk එකකින්ද hard disk එක ගලවලා අයින් කරලා ආයි ගන්න බෑනේ. ඒකින්ද ඒ වෙනුවට තමයි අපි අපේ කම්පියුටර් එක restart කරලා බැලුවේ. එතකොට පෙන් ඇවිල්ලා තිනවා. පෙන් එකට දැම්මම restart කරන්න අවශ්‍යතාවයක් නැහැ. නිකන් eject කරලා ආයි ගහන්න තියෙන්නේ.
මතක ඇතුව ඔයගොල්ලෝ හැමෝම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. අඩුපාඩු තියෙනවා නම් comment කරන්න, like කරන්න. ඉක්මනට මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. Please subscribe. Goodbye.